मम एकबद्ध विषयसंगे प्रधान लेखन संजीव भंडार मास देखकट वैडिकालयक तिस्से इस्सरहट यमिन तिबन गुरु अरगले विद्वल्पति अरगले निवेदि ताम तीर्णात्मक तनकट ऐरिगत अपि एहेम कियन्ने वेन मोकक् निसावत् नेमेयि अपि दैक्का मे अरगले ऐतुलट आंडुवे एजंत्यो बहला एजंत्यो एवला मे अरगले अडा कप्पल करन्न एवगेम मे अरगले ऐतुले बेदीम हदन्न व्यापृतियक् क्रियात्मक वेनवा वसंत अंदपांगोडलगे इंदला मे आंडुवे एंजन हेंचय्यो आंडुवे एजंत्यो पहुगे काले मेरटे गुरुवरु वेनुवेन विदुहल्पति वरु वेनुवेन पेनी इन्नवा कियला बोरु मावा पैमक कर ओम हरियट पेनी हिटी मेरटे विदुहल्पति वरुंगे गुरुवरुंगे गलवुं करुवा हैबै ओम पहुगे काले पुराम करपु दे तमाई मे अरगले ऐतुले विविध बेदीम हदन्न उत्साह करपु ए बेदीम हदन्न उत्साह करे गुरुवरुंगे पैत्ते इन्नवा कियला पेन्नगेन विदुहल्पति वरुंगे पैत्ते इन्नवा कियला पेन्न हैबै दैन हेली दराव वेला तियेनवा मौन मे अरगले ऐतुलट आवे कागे वमनावटद ओउन निटुकरन्ने कागे देशपालन वमनावद कियेन ए अनुव तमाई दैन अन्न एक संगमयक प्रकाशयट पत् करला तियेनवा दैन आयदुम पत्र इदिरिपत् करन्न तीरणय करा दैन आयदुम पत्र नोदा इन्न एक ए वगेम ऑनलाइन वर्जनय करन एक सियलुम राजकारी कटयुतु वलिन इवत् वेन एक ए तीरणय गत्ते कवुद ए तीरणय गत्ते दैन ओय माध्य इस्सरहट ऐविल्ला कैवारु गहन ओय आंडु एजंत्यो नेमेयि गुरु विदुहल्पति वृत्तीय समिति संधानय तमयि ए तीरणय गत्ते ए तीरणयत् एक्क इस्सरहट यमिन इन्ने ए निसा अद होंद देयक् वेला तियेनवा ए होंद दे तमयि मे अरगले ऐतुले गुरुवरु विदुहल्पति वरु वेनुवेन पेनी इन्ने कवुद मे अरगले पाव देन्नो कवुद आंडु एजंत्यो कवुद कियला अद हेलि दरव वेला तियेनवा अपि दन्नवा बुदुहाम्दुरुवंटत् देवदत्त करला हिटि क्रिस्तुस वहांसेटा जुदास लाहिटिया इनिसा अपे काले अरगलेक मेवेनी पावा देन्नो आंडुवल एजंत्यो नोइंड विधियक ने इन्नवा कियला अपि दन्नवा अपि हितनवा वेलासनिम्म दम्मम मेक हेलिदराव वीम पिलिबंदव अपि सतुटु वेनवा मे रटे गुरुवरुंट सह विदुहल्पतिवरुंट कियनवा दैन मे एजंत्यो नेमेयि मे अरगले पटन गत्ते ओउन नेमेयि मे अरगले इस्सरहट गेनावे ओउन किसिंदु वगकीमक मे अरगले अरगेन ने एनिसा गुरु विदुहल्पति वृत्तीय समिति संधाने विदियट मे अरगले वगकीम पहदिलिव बार गन्नवा एनिसा अपे वृत्तीय क्रियामार्गे किसिंदु वेनसकिन तोरव अखंडव इस्सरहट यनवा ए अरगलेयत् एक्क शक्तिमत्व जयग्रहणय दक्वा रैंदी इन्न कियला अपि मे रटे सियोलु गुरु वरुंट विदुहल्पति वरुंट कियन एवगेम तमयि ईळंग एक दैन आंडुवट अपि कियन्न ओन पहदिलि करुणक् तियेनवा ए तमयि දැන් මාස දෙකකට වැඩි කාලයක් තිස්සේ මේ අරගරය ඇදමින් තියෙනවා තව තවත් මේක හරහා සිද්ධ වෙන දේ තමයි පාසල් පටන් ගන්න එක දරුවන්ගේ අධ්‍යාපන කටයුතු යථාතත්වයට පත් වෙන එක ප්‍රමාද වෙන ඒ නිසා මාධ්‍ය ඉස්සරහා බොරුවට කිඹුල් කඳුළු හෙලන්න එපා ඒ කිඹුල් කඳුළු හෙලන එක තේරුමක් නැහැ ඒ වෙනුවට අවංකවම දරුවන්ගේ අධ්‍යාපනය ගැන කැක්කුමක් හැඟීමක් තියෙනවා නම් වහාම මේ ප්‍රශ්න විසඳන්න කටයුතු කරන්න දැන් තියෙන ඛේද වාචකයේ තමයි අද අධ්‍යාපන අමාත්‍යංශයට කිසිඳු ප්‍රතිපත්මේ තීරණයක් ගැනීමේ හැකියාවක් නැහැ. අධ්‍යාපන අමාත්‍යංශයේ රූපඩයක්. අධ්‍යාපන ලේකම්වරයා රූපඩයක්. එතකොට දැන් මේ පාණ්ඩුව ගෙනියන්නේ දෙන්නේ තුන්ද? එතකොට අනිත් ඔක්කොම රූකඩ බවට පත් කරලා ඒ කාටවත් තීරුndo තීරණ ගන්න බැරි තැනකට පත් කරලා අද මුළු රටම අවුල් ජාලාවක් බවට පත් කරලා තියෙනවා. දැන් මේ අධ්‍යාපන පද්ධතිය තමයි මේ විනාශ කරමින් තිබෙන්නේ. ඒක තමයි ඛේද වාචකය. එනිසා තමයි අධ්‍යාපන අමාත්‍යංශයෙන් පත් කරපු සුබෝධනී කමිටුවේ යෝජනාව කුණු කූඩේට දාලා දැන් මේ අර කැබිනට් අනු කමිටුවක් පත් කරලා යෝජනාවක් ඉදිරිපත් කරලා තියෙනවා. දැන් ඒකවත් අඩුම ගානේ ක්‍රියාත්මක කරගන්න පුළුවන් කමක් නැහැ. දැන් ඒ කැබිනට් අනු කමිටුවත් අද ජෝක් එකක් බවට පත් වෙලා තියෙනවා. අපිට දැන් ප්‍රශ්නයක් තියෙනවා දැන් මේ කැබිනට් අනු කමිටුව ජෝක් කරන්න පත් කරපු කැබිනට් අනු කමිටුවක්. දැන් මේකට පත් කරපු අය ජෝක් කරන එකද මේක පත් කරපු අයගේ වමනාව කියලා අපිට ප්‍රශ්නයක් තියෙනවා. මොකද අඩුම ගානේ දැන් මේ කැබිනට් අනු කමිටුවට පුළුවන් වෙන්නේ නැහැයි. දැන් මේ තමන් යෝජනාවක් ඉදිරිපත් කරා නම් තමන්ට ඒ සම්බන්ධයෙන් ආත්ම විශ්වාසයක් තියෙනවා නම් ගුරුවරුත් එක්ක කතා කරන්න විදුහල්පති වරුත් එක්ක කතා කරන්න කතා කරලා
මේක සංශෝධන මොනවාද ඒකේ වෙනස්කම් මොනවාද ගුරු විදුහල්පති සංගම් එකඟ වෙනවද කියන එක බලලා මේක ඉදිරිපත් කරන්න කොන්දපණ තියෙන්න ඕන. එතකොට එහෙම කොන්දපණ නැතිකම විසින් තමයි දැන් හැදුවා ආන් කාගේ හැරුව මොනවට යෝජනාවක් කියලා එකක් ඉදිරිපත් කරා මාධ්‍ය සම්දර්ශනයක් තිබ්බා. දැන් ඒගොල්ලෝ අතුරුදහන් වෙලා තියෙනවා. අපි දන්නේ මේ කැබිනට් අමු කමිටුවේ මාතෘ කොහෙද ඉන්නේ? ඒගොල්ලෝ මොකක්ද කරන්නේ? අපි මොකක්වත් දන්නේ නැහැ. මේ ඔක්කොම අතුරුදහන් වෙලා තියෙනවා. දැන් ඒගොල්ලොන්ගේ ප්‍රොජෙක්ට් එක ඉවරයි, ව්‍යාපෘති ඉවරයි. එතකොට දැන් ආණ්ඩුව දැන් ඒ කැබිනට් අමු කමිටුවේ මාතෘ ටික ගොම්පාට් කරලා තියෙන්නේ, ජෝක් කරලා තියෙන්නේ. ඒ නිසා දැන් මේ රටේ තීන්දුව తీරන ගන්නේ කවුද? එතකොට කාට ඕන විදියට මේ රට යන්නේ? දැන් මේ රටේ අධ්‍යාපන පද්ධතිය හසුරවන්න හදන්නේ කවුද? අධ්‍යාපන හැමතෙද? අධ්‍යාපන ලේකම්ද? එතකොට මේකේ ඉන්න නිලධාරීන්ද? එහෙම නැත්නම් ජනාධිපතිද? බැසිල් රාජපක්ෂද? අපි දන්නේ. දැන් මේ කවුද මේක කරන්නේ කියන එක තේරෙන්නේ. හැබැයි මේ ගොඩක් තැන්වල ඉන්නේ රූකඩ. ඒ කාටවත් තීන්දු తీරන ගන්න බෑ කියන එක නම් පැහැදිලි. ඒ නිසා අපි කියන්නේ කවුද තීරණය ගන්න කියන එක අපිට වැදගත් නෑ. කවුරු තීරණය ගත්තත් කවුරු තීරණය කරත් අපි පැහැදිලිව කියනවා ගුරු විදුහල්පති සංගම් කොන්ද කෙලින් තියාගෙන ඉන්න. එනිසා මේ රටේ ගුරුවරුන්ට විදුහල්පතිවරුන්ට අපහාස කරන්න අපි ඉඩ තියන්නේ නැහැ. එනිසා ජයග්‍රහණයකින් තොරව මේ අරගලේ අපි ආපසර හරවන්නේ නැහැ. අපි පැහැදිලිව කියනවා වහාම අපේ ඉල්ලීම් ලබා දෙන්න කටයුතු කරන්න. එහෙම නැත්නම් ආණ්ඩුව හිතන විදියට පාසල් පටන් ගන්න හරි ආණ්ඩුව හිතන විදියට දැන් මේ නාඩගන්නටන් හරි අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. මේ රටේ දෙමව්පියෝ අනෙකුත් සමාජ කණ්ඩායම් සියලු දෙනා පෙළ ගැසගෙන මේ අරගලයේ ශක්තිමත්ව ඉදිරියට යනවා. ඒ නිසා වහාම විසඳුම් ලබා දෙන්න කියලා කියනවා. ඒ වගේම තමයි දැන් සරත් වීරසේකර මහත්තයා. දැන් එතුමාගේ භූමිකාව මොකද්ද දන්නේ? මම හිතන්නේ එතුමා තමයි දැන් අර එක යුගයක එස්බී දිසානායක වගේ බිලි බෝයි බවට පත් කරගෙන තියෙන එතුමාද කියලා සැකයක් තියෙනවා. දැන් එතුමා තමයි දැන් මේ අධ්‍යාපන සටනට ගුරුවරුන්ගේ විදුහල්පති වරුන්ගේ සටනට එරෙහිව දැන් මේ ආණ්ඩුවේ මඩවලාද ව්‍යාපෘතිය බාරව කටයුතු කරන කෙනා බවට එතුමා පත් කරලා තියෙනවා. මම හිතන්නේ එතුමා බාරගෙන ඇති ඒ වගකීම. මම හිතන්නේ කැබිනට් අනු කමිටුවට ඒ වැඩේ බාර දෙන්න හැදුවා. කැබිනට් අනු කමිටුව මම හිතන්නේ ලිස්සලා ගියා. ඒ නිසා සරත් වීරසූරිය ඒක බාරගෙන තියෙනවා. ඉතින් ඒ නිසා අර මොහොන් පැලසේ පිනා වගේ ඉතින් මාධ්‍ය ඉස්සරහට ඇවිල්ලා ඒක මේ ජෝක් කරන්න පටන් අරගෙන තියෙනවා. මුවන් පැලසේ පිනාව අපට රස විඳින්න පුළුවන්. මොකද ඒක මේ ගුවන් විදුලි කතාවක් කියනවා. හැබැයි මේ රටේ ජාතික වැදගත්කමක් තියෙන ප්‍රශ්න ගැටලු ප්‍රතිපත්ති මේ තීරණ සම්බන්ධයෙන් මෙහෙම ජෝක් කරද්දි එතකොට ඒක රස විඳින්න පුළුවන් කමක් නැහැ. ඒ නිසා අපි කියන්නේ ජෝකර් කෙනෙක් වෙන්නේ නැතුව සරත් වීරසේකර මහත්තයාට ඒ නොදන්න දේවල් වලට හොට දාන්න නැතුව පාඩුවේ ඉන්න එක තමයි හොඳම දේ. දැන් එතුමා කියන්නේ දැන් එතුමා ඛේදවාචකයේ තමයි දැන් එතුමා එක පැත්තකින් ජෝක් වෙනවා. අර වළං කඩේට පැන්න ගොනා වගේ දැන් හටි මුට්ටි පොඩි කරන්න පටන් අරගෙන තියෙනවා. විහිළුවක් වෙලා තියෙනවා රටට. ඒ ගමන් එතුමා කියනවා දැන් මේ රටේ මේ සියලුම දරුවන්ට හමුදා පුහුණුවක් දෙන්න ඕන. මොකද මේ නායකත්වය හදන්න. දැන් අපි කියන්නේ එතුමට එතුමා කණ්ණාඩියේ ඉස්සරහට ගිහිල්ලා බලන්න. එතුමම කියපු කරපු දේවල් අඩුම ගානේ බිරිඳගෙන් අහන්න, දරුවගෙන් අහන්න. ඒව පෙන්නලේ වීඩියෝ දර්ශන. එතකොට මේ මෙතන මොකක් හරි නායකත්ව පෞරුෂයක් තියෙනවද? එහෙම නැත්නම් මේ වෙන මොකක් හරි මේ මානසික අමාරුවක් තියෙනවද කියලා එතුමට තේරුම් ගන්න පුළුවන් වෙයි. ඒ නිසා ජෝකර් කෙනෙක් වෙන්න එපා කියලා කියනවා. ඒ වගේම තමයි දැන් අර කතාවක් තියෙනවනේ දැන් මේ නිතිය විතරක් තියෙන මිනිහට හැම එකම ඇන වගේ පේන්නේ කියලා. දැන් මේ ආණ්ඩුවෙත් ඉන්නවා හැම කීප දෙනෙක්. එතකොට සරත් වීරසූරිය මේ වීරසේකරත් එහෙම බඩුව. දැන් ඕක තමයි කියන්නේ දැන් සාමාන්‍යයෙන් යුද්ධයක් වුණාට පස්සේ දැන් සෝල්දාදුව පුනරුත්ථාපනය කරන්න. එතකොට එහෙම ක්‍රමයක් තියෙනවා. මොකද ඒ අර අවුරුදු ගානක යුද්ධයකට මොන දුන්නාට පස්සේ ඒ ආතතියෙන් පීඩණයෙන් ඔවුන් මුදව ගන්න ඕනේ. එහෙම නැත්නම් අර සිවිල් සමාජයට මුහු වෙන්න බෑ. ඒ සිවිල් දේවල් තේරුම් ගන්න බෑ. ඒ මිලිටරි මානසිකත්වයෙන් තමයි දේවල් බලන්නේ. ඉතින් මං හිතන්නේ මේක සාමාන්‍ය සෝල්දාදුවන්ට ඒ ප්‍රශ්නේ අද නෑ. හැබැයි දැන් එහෙම මේ ඇත්තටම පුනරුත්ථාපනය කරන්න ඕනකම තිබුණු කීප දෙනෙක් ඉඳලා තියෙනවා. කේදවාචකේ තියෙන්නේ ඔවුන් පුනරුත්ථාපනය කරලා මේ සිවිල් සමාජයට මේ හුරු කරනවා වෙනුවට දැන් ඔවුන් රජයේ ඇමතිවරු බවට පත් වෙලා ඉන්නවා. මේ රාජ්‍යයේ පාලන තන්ත්‍රය හොබවන තැනට පත් වෙලා ඉන්නවා. ඉතින් ඒක ඛේදවාචකයක්. ඒ ඛේදවාචකය තමයි අපට මේ අත්දකින්න පුළුවන් වෙලා තියෙන්නේ. ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියනවා මේවා තේරුම් ගන්න. මොකද මේවා මේ පාලකයන්ට කියලා වැඩක් නැහැ.
එතකොට ඒක තමයි මොවුන්ගේ ප්‍රතිපත්තිය ඒක තමයි මේ ආණ්ඩුව යන විදියට මේ මේ අරෙන්න දැන් මේ රටේ ප්‍රශ්න ගැටලු කිසිවකට උත්තර නැති රාජපක්ෂලට මෙවැනි ජෝක් වලින් මෙවැනි විකාර වලින් නාඩගම් වලින් අරෙන්න මේක ඉස්සරහට ගෙනියන්න පුළුවන් කමක් නැහැ ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියනවා මේ රටේ ගුරුවරු සටන් කරන්නේ විදුහල්පතිවරු සටන් කරන්නේ මේ රටේ අධ්‍යාපනය වෙනුවෙන් මේ අධ්‍යාපනයේ ගුණාත්මකභාවය වෙනුවෙන් මේ රටේ නිදහස් අධ්‍යාපනයේ රැක ගැනීම වෙනුවෙන් එනිසා ඒක ගුරුවරයාගේ හරි විදුහල්පතිවරයාගේ හරි පුජ්‍යලික ප්‍රශ්නයක් නෙමෙයි එනිසා මේක ඔබෙත් අරගලය මේ රටේ සියලු දෙනාගේ අරගලය මේ රටේ අනාගත සංවර්ධනයේ ගාමකයේ බවට පත් වෙන මේ රටේ අධ්‍යාපන පද්ධතිය රැක ගන්න ආරක්ෂා කර ගන්න අරගලය ඒ අරගලයත් එක්ක පෙළ ගැහෙන්න ශක්තිමත්ව ඉදිරියට යන්න සූදානම් වෙන්න කියන ආරාධනය අපි මේ රටේ සියලු දෙනාට කියනවා බොහොම ස්තුතියි